නිල ඇඳුමට එපිටින් පළුදු වන ජීවිත. රටක් නිදාගෙන සිටින රෑක කෙනෙක් සීතල කඳවුරක අවදිව සිටිනවා. ඔහුගේ අතේ තිබෙන්නේ අවියක්. ඔහුගේ උරහිසේ තිබෙන්නේ නිල ඇඳුමක්. රටට ඔහු වීරයෙක්. නමුත් එම වීරයාගේ හදවත තුළ කෙනෙකුට නොපෙනෙන තවත් සටනක් තිබෙනවා. ඒ පවුල සහ පරීක්ෂාව අතර සටනක්. අද සමාජයේ අපට නිතර අසන්නට ලැබෙන කනගාටුදායක කතාවක් තිබෙනවා. ඒ ආරක්ෂක අංශවල සේවය කරන බොහෝ පිරිමින්ගේ පවුල් ජීවිත බිඳ වැටීම, අනියම් සබඳතා, විශ්වාසය බිඳී යාම, කැදැල්ල විනාශ වීම. ප්‍රශ්නය මෙයයි. රටක් රැකීමට ශක්තිමත් වූ මිනිසා තමන්ගේම පවුල රැක ගැනීමට අසමත් වන්නේ ඇයි? කඳවුරක ජීවිතය සරල නැහැ. මාස ගණන් බිරිඳගෙන් ඈත්ව, දරුවන්ගෙන් ඈත්ව තනිවම හරියට කෙනෙකුට නොපෙනෙන මන්දගාමී සටනක්. එම තනිකම අතර කුඩා අවධානයක්, කුඩා කතාබහක් කලක් ගතවන විට එය අනියම් සබඳතාවක් බවට පත්වෙන්න පුළුවන්. අද තාක්ෂණය සම්බන්ධතා පහසු කරලා ස්මාර්ට් දුරකථනයක්, සමාජ මාධ්‍යයක්, නිකමට පටන්ගත් කතාබහක් අවසානයේදී පවුලක් බිඳ දමන කතාවක් වෙන්න පුළුවන්. ඔබ කඳවුරක සිටින අතරතුර ඔබේ බිරිඳ දරුවන්ගේ පාසල් වැඩ, ගෙදර වැඩ, සමාජයේ පීඩනය මේ හැමදේම ඇය තනිවම දරාගෙන යනවා. ඔබ වෙනත් තැනක සතුට සොයන විට ඔබ අමතක කරන්නේ ඔබ වෙනුවෙන් බර දරාගෙන සිටින කෙනා, ඔබව දරාගෙන සිටින කෙනා. සමහරු සිතන්නේ කාන්තාවන් කිහිප දෙනෙකුගේ ආකර්ෂණය දිනා ගැනීම පෞරුෂය කියලා. නමුත් සැබෑ වීරයෙක් කියන්නේ තමන්ගේ නිල ඇඳුමට දක්වන ගෞරවයම තමන්ගේ බිරිඳට දුන් පොරොන්දුවටත් දක්වන මිනිසායි. දරුවෙකුට ආරක්ෂක අංශයේ පියෙක් කියන්නේ ආඩම්බරයක්. නමුත් එම පියා තව කෙනෙකු සමග සම්බන්ධ වෙලා මවට දුක් දෙනවා දකින දරුවෙකුගේ හදවත තුළ උපදින්නේ කලකිරීමක්. ඒ තුවාලය ජීවිත කාලයක් පුරා පවතිනවා. නිල ඇඳුමක් ඇඳ සිටින විට මුළු රටක්ම ඔබ දෙස බලන්නේ ගෞරවයෙන්. එම ගෞරවය අනියම් ප්‍රේමයක නාමයෙන් පාවා දීම එය පුද්ගලික වරදක් පමණක් නොවේ. එය නිල ඇඳුමට කරන නිග්‍රහයකුත් වෙනවා. මතක තබා ගන්න, අතේ තියෙන අවියේ බලයට වඩා හදවතේ තියෙන විශ්වාසයේ බලය ශක්තිමත් කරන්න. රටක් දිනන්න පෙර තමන්ගේ පවුල දිනා ගන්න. අනියම් සබඳතාවල අවසානය දික්කසාදය, දරුවන්ගේ අනාගතය අඳුරු වීම සහ රැකියාව පවා අහිමි වීම. සැබෑ පිරිමිකම කියන්නේ තමන්ව විශ්වාස කළ ගැහැණිය රැක ගැනීමයි. ලස්සන නිල ඇඳුමකට වඩා වටින්නේ නොබිදිය හැකි චරිතයක්. මතක තබා ගන්න, ආදරය කරන කෙනාව රැවටීම වීරකමක් නොවේ. එය බියගුළුකමකි.